අදත් ලස්සන කතාවක් අරගෙන තමයි ඔයාලා ළඟට මං ආවේ. ඒකේ නම තමයි බොනික්ක. මේක සිබිල් වෙච්ච සිංහ නැන්දගේ තවත් කතාවක්. ඔන්න අහලා බලන්නකෝ. මලිතිගේ බොනික්කගේ නම සූකිරි. මලිති බොනික්කට ආදරය කළේ ඇත්ත බබෙකුට වගේ. සූකිරිත් එක්ක මලිති කතා කළා. සූකිරි නැලෙව්වා, කිරි පෙව්වා. මෙදුලි මල්ගස් අතරේ සූකිරිත් එක්ක සෙල්ලම් කරා. දවසක් පිටිගමත් අදින් හුළඟක් හැමුවා. ගස් කොළන් ඇඹරුණා. සූකිරි සුළඟට උඩ ගියා. මලිති කෑ ගහගෙන ගෙට දිව්වා. සූකිරි සුළඟට ගිහින් වැටුණේ කැලෑවේ ඔයට. ඔය දිගේ ගිහින් වැටුණේ ගඟට. ගංගේ පෙරලි පෙරලි ගිහින් වැටුණේ මහ මුහුදට. මහ මුහුදේ රැළපාරේ සූකිරි උඩට විසීුණා. පහළට වැටුණා. ඒමේ අත යට යමින් උඩට එමින් කැරකි කැරකි මහ මුහුදේ අතරමං වුණා. මේ අතර සූකිරි නැති දුක මලිතිට හිතින් අත්තරුනෙම නෑ. අම්මා වෙන බොනික්කෙක් ගෙනාවා. ඒත් මලිතිට ඕන උනේ සූකිරිමයි. මලිතිගේ හිත හොඳ කරන්න අම්මයි තාත්තයි මලිතිව නිතර ගමන් එක්කරගෙන ගියා. හැන්දෑ වෙලාවට මුහුද වෙරළට ගියා. පැලපාර පෙරලෙන ලස්සන පින්නුවා. මොනව කළත් මලිතිගේ හිතේ සූකිරිට තිබුණු ආදරේ අත්තරුනෙම නෑ. දවසක් උනේ පුදුම දෙයක්. මුහුද වැලපාරක් පෙරලි පෙරලි ඇවිත් උසට නැග්ගා. බලන්න ලස්සනයි. මේ පුදුම අලංකාරය බලා ඉන්න අතර උසට නැග්ග රැළ කඳින් මොකද්දෝ කොටට විසි වුණා. මොකද්ද ඒ රැළ පාර ගෙනත් විසි කළේ? මලිතිගේ බොනික්ක සූකිරි. මලිතිගේ සතුට ඉතිරිලා ගියා. මුහුදට ගහගෙන යන දේවල් ආපහු ගොඩට ගහගෙන එනවමයි තාත්තා කිව්වා. මුහුදත් ආදරේ අඳුනනවා වගේ. ඒ කීවේ අම්මා. ඒකයි මලිතිට සූකිරි ආපහු ගෙනත් දුන්නේ. මුහුද. මුහුද මං ඔයාට හුඟක් ආදරේ. මගේ සූකිරි ආපහු මට ගෙනත් දුන්නට. මලිති කෑ ගැවි මහා හඬින්. පහුවදා මලිති සූකිරිව අවු වේලුවා. කලින් විදිහටම සූකිරිත් එක්ක මිදුලි සෙල්ලම් කළා. ආදරේ කියන්නේ පුදුම දෙයක් මගේ දූ. අම්මා මලිතිට කියා දුන්නා. අපි පරිසරයට, අහසට, මහ මුහුදට, ගහකොළවලට, සතා සිව්පාවුන්ට ආදරේ කළොත් අපටත් ඒ ආදරේ ආපහු ලැබෙනවාමයි.